because මොකද්ද මේ because කියලා කියන්නේ because කියලා කියන්නේ අපි අර කතා බහ කරද්දී මේ ලියද්දි වගේ කියන because නිසා කියන එක නිසා නිසා ඒතර අමුවට ගද්දී අපි අර අමුවටම කතා කරද්දී කියන්නේ මේකට හින්දා කියලා හරිද හින්දා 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 කියලා තමයි කියන්නේ මේ අර වෙන වෙන ඒවා හින්දා කියන ඒවා නෙමෙයි මේක because කියන එක අමු වචනේ අමු ගතිය ගද්දී කතා කරද්දී හින්දා කියලා තමයි එන්නේ ඔයා ආව හින්දා කියලා කියනවා අපි ඔයා ආව හින්දා මම ගියා අන්න ඒ වගේ එතකොට මේක මේ නිසා කියන එකට වඩා නිසා ලිඛිත භාෂාවේදී ඕකේ රයිටින් වලකදී හරි මොකක්ද ස්පීක් කරද්දී when speaking we use in sinhala hinda කියලා තමයි භාවිතේ එන්නේ because කියන එක right මේක දාන්න ඉස්සරින් චුට්ටක් තියෙනවා මේක හදා ගන්න අර ප්‍රවේශයක් ගන්න එපා ඕන මේකට දැන් මෙන්න මෙහෙම බලන්නකෝ I am sick මට අසනීපයි කියලා කියනවා I am sick mean මට අසනීපයි තව එකක් it is raining it is raining mean වහිනවා කියන එක වහිනවා it is raining වැස්ස දැන් මේක ගත්තහම ඔන්න බලන්න I am sick it is raining I am sick ගත්තහම I am sick අසනීපයි එතකොට අපිට because එක දාලා මේ හින්දා කියන එක දාලා මෙන්න මෙහෙමයි හදාගන්න right මෙතෙන්ද දානවා අපි because I am sick මට අසනීප හින්දා ඔන්න because I am sick ඔන්න මට අසනීප නිසා අපි අමුවට ගද්දි තමයි අර හින්දා එන්නේ මට අසනීප හින්දා I am sick next one because it is raining වැස්ස වහින හින්දා වැස්ස නිසා වැස්ස හින්දා වහින හින්දා වැස්ස නිසා අන්න ඒ වගේ දැන් ඔන්න එනවා මේක because I am sick අසනීප හින්දා මෙතනින් දාන ඕන අසනීප නිසා because I am sick I cannot work මට වැඩ කරන්න බෑ කාට හරි කියන්න පුළුවන් මේ කොටස ඉස්සරහට දාලා we can say අපිට කියන්න පුළුවන් like this මෙන්න මේ වගේ I cannot work මට වැඩ කරන්න බෑ today ඔන්න දාන්න පුළුවන් time එකක් time pressure today I cannot work because I am sick අද මට වැඩ කරන්න බෑ මට අසනීප හින්දා වැඩ කරන්න බෑ අසනීප හින්දා නිසා වැඩ කරන්න බෑ හින්දා කියන එක නේද ගොඩක් භාවිතා කරන අන්න ඒකයි මෙතන අමු වචනේ තමයි ගන්න ඕනේ එතකොට අපිට ස්පෝකන් එක ස්පීක් කරද්දී අපිට ලේසි සෙන්ස් එක කියන්නේ ෆීල් එක ගන්න පුළුවන් අපේ භාෂාවෙන් මොකද මේක අපේ භාෂාවක නොවන නිසා right it is raining because it is raining වැස්ස නිසා මම පරක්කු වුණා I got late ඔය වැස්ස නිසා මම වහින හින්දා මම පරක්කු වෙනවා නැත්නම් I get late or got late වැස්ස නිසා I got late because it is raining මම අද පරක්කු වෙනවා today I get late because it is raining දැන් මේ වහිනවා හින්දා මම ටිකක් අද පරක්කු වෙනවා next one අපි මෙහෙම කියමුකෝ next one because you did not come because ඔන්න දැන් කෙලින්ම ගන්න because you did not come ඔයා ආවේ නැති නිසා ඔයා ආවේ නැති හින්දා we went there අපි එහෙ ගියා we
went there. If you want පිට ඕන නම් මෙන්න මේ කෑල්ල. හරිද? මේ කෑල්ල ඉස්සරහට දාන්න. We went there because you did not come. ඔය ආවේ නැති හින්දා අපි එහෙ ගියා. I like this. එහෙම කියන්නත් පුළුවන් මෙහෙම දාන්නත් පුළුවන් හරි. ගොඩක් මෙන්න මෙහෙම දානවා. We went there because you did not come. You did not come. Right. අන්න ඒ වගේ. Next. තව එකක් බලමු අපි. I got married. I got married. මම විවාහ වුණා. මම කසාද බැන්දා. Because හින්දා මොකක් හින්දාද? She does not love me. Okay. Because she does not love me. I got married. මං බැන්දා. මම විවාහ වුණා. එයා මට ආදරේ කරන්නේ නැති නිසා. එයා මට ආදරේ කරන්නේ නැති නිසා මං වෙන ගර්ල් කෙනෙක් ඕනනම් බැන්දා. එහෙම කියන්න ඕන පුළුවන්. තව එකක්. They came goal face because ඒගොල්ලෝ අර අපි කියන්නේ දේශප්‍රේමීන් කියලා. They are patriots. ඒගොල්ලෝ දේශප්‍රේමියෝ නිසා ඒගොල්ලෝ ගෝල් පේස් එකට ආවා. ඒගොල්ලෝ ගෝල් පේස් එකට ආවේ ඒගොල්ලෝ දේශප්‍රේමියෝ නිසා. ඔන්න හින්දා ඒගොල්ලෝ දේශප්‍රේමියෝ හින්දා ඒගොල්ලෝ ආවා. right. ඔය වගේ අර because එකෙන් එන්නේ හින්දා කියන එක. තව we went අපි ගියා because you did not come. ඔය ආවේ නැති හින්දා අපි එහෙ ගියා. සරල මේවා අපි නිතරම භාවිතා කරන. තව එකක්. We ate or we had our breakfast because you don't like. ඔයා කැමති නැති හින්දා. ඔයා කැමති නැහැ. අපි කෑවා. අපි ඇපල් කෑවා. We had apples because you don't like apples. ඇපල් වලට ඔයා කැමති නැති නිසා අපි ඇපල් ටික කෑවා. ඇපල් කෑවා. තව මේ දවස්වල යාර කතා වෙනවා. දැන් ඉලෙක්ෂන් එක මේ පෝස්ට්පෝන් කරනවා කියලානේ. මොකද්ද? සල්ලි නැති හින්දා. රජයට සල්ලි නැති නිසා. රජයට සල්ලි නැති හින්දා ඉලෙක්ෂන් එක කල් දානවා. The election is postponed. The election is postponed. රජය තමයි කල් දාන්නේ. හරි. The election is postponed because there is no money. සල්ලි නැති නිසා මේක කල් දානවා කියලා කියනවා. එතකොට සල්ලි නැති හින්දා there is no money because අන්න දාන්න පුළුවන්. right. The election is postponed because there is no money. සල්ලි නැති හින්දා රජය මේක කල් දානවා. I get married. මම විවාහ වෙනවා because she does not love me. එයා මට ආදරේ නැති නිසා. එතකොට because එකෙන් අමු වචනේ තමයි මොකද්ද? හින්දා කියන එකෙන් අපි නිතරම භාවිතා කරන කතා බහේ නිසා වඩා හින්දා කියන අමු වර්ඩ් එක තමයි ගන්න. ඉතින් ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඉස්මයන්ද මෙන්න මේක සෙන්ස් එකත් එක්ක.